සිලෝන් සිලින්ඩර් ස්නේක් ශ්‍රී ලංකාවට ආවේනික විෂ රහිත සර්පෙක් තමයි දෙපත්නයා වටවුල්ලා කියන අනුවර්ත නාමයත් භාවිතා කරනවා විශේෂයෙන් මෙයා විෂ රහිත සර්පෙයි සාමාන්‍ය සෙන්ටිමීටර් 70වත් 72ක පමණ ප්‍රමාණයක් වර්ධනය වෙනවා තෙත් වියලි අතරමැදි කලාපවලදී මෙයව දැක ගන්න පුළුවන් ඒ වගේම ඕගොල්ලන්ට බලන්න පුළුවන් මේ සත්වයා ඉතා අලංකාර සර්පෙයි පාන්සු වාසී සර්පයෙකු වන මොහු රාත්‍රී කාලයේදී පොළව මතු පිටදී දැක ගන්න පුළුවන් බිය වූ විට ශරීරය පැතලි කොට හිස සංගවාගෙන වලිගය පෙනක්සේ ප්‍රදර්ශනය කරමු වීඩියෝව ඉදිරියටත් බලුවොත් මේ දර්ශනය ඕගොල්ලන්ට දැක ගන්න පුළුවන් ඉතින් මේ සත්වයා එයාගේ වලිගය පුම්බනවා මිසක් එයාට ඔළු දෙකක් නැහැ එහෙමත් නැතුව මේ සත්වයා එයාගේ වලිගය පුම්බනවා හැරෙන්න දෂ්ට කරන්න කරන ආයාසයක් නෙමෙයි නමුත් අදටත් සමහර මිනිස්සු හිතාගෙන ඉන්නවා දෙපත් නයා කියන්නේ ඔළු දෙකක් තියෙන භයානක සත්වෙක් විදිහට ඒක මිත්‍යාවක් දෙපත් නයා කියන්නේ හරිම අහිංසක සතෙක් මොකද සපා කෑමක් දෂ්ටනයක් මෙයා සිදු කරන්නේ නැති තරම් වලිගේ පිම්බීම කරන්නේ විලෝපිකයන්ගෙන් බේරීමට සිදු කරන උපක්‍රමයක් විදිහට සුමට කොරළ වලින් වැසුන කුඩා සිරුරා එමෙන්ම පාංශු පරිසරයන්හි සංචරණය සඳහා උල්ලු හොඹුවක් සහිත හිසක් දෙපත් නොයා සතෝ තියෙනවා ශරීරයේ පෘෂ්ඨීය වර්ණය කළු පැහැවන අතර දුඹුරු රතු මිශ්‍ර දුඹුරු එවැගේම තැඹිලි මිශ්‍ර දුඹුරු වර්ණයන්ගෙන් සෑදුන පුල්ලි දීපාර්ශවිකව ජෙලෙහි සිට වල්ගය දක්වා දිව යනවා උදරීය පාර්ශවික ප්‍රදේශයේ සුදු පුල්ලි තැනින් තැන පිහිටා ඇති අයුරු දැක ගන්න පුළුවන් ශරීරයේ මතු පිටමින්ම යටිපසද ඉතා අලංකාරව දිස් වෙනවා දුරින් දකින්නෙකුට පළඳනාවක් ලෙස දිස්වන්නත් පුළුවන් ආහාර ලෙස වේයන් ගැඩවලුන් කුඩා උභය ජීවීන් කෘමි සතුන් එමෙන්ම ඇතැම් අවස්ථාවලදී පාංශු වාසී කුඩා සර්පයින්වත් ආහාරයට ගත් අවස්ථා වාර්තා වෙනවා බොහෝ විට තලගොයි කබරයින් ඌරන් මෙවැනි පොළව හාරන සතුන් වෙනත් විස සහිත සර්පයින් හා රාත්‍රියේදී පොළව මතු පිටට එන නිසා බස්සන් වැනි සතුන්ගේ ගොදුරක් බවටත් දෙපත් නයාව එහෙමත් නැත්නම් වට උල්ලව භාජනය වෙනවා ප්‍රජනනය අණ්ඩ ජලාභුජතාවය වරකට බිහි කරන පැටවුම් ප්‍රමාණය 1-15 අතර අගයක් ගන්නවා උපතේදී දිග සෙන්ටිමීටර් 10ක් පමණ වෙනවා
වැඩුණු සතෙකුගේ දිග සෙන්ටිමීටර් 72ක් ලෙස වාර්තා වෙනවා. දෙපත් ණය රතු දත්ත වාර්තාවන්ට ඇතුළත් ශ්‍රී ලංකාවට ආවේනික ඉතාමත් අලංකාරමින්ම අහිංසක පාංශුවාසී සර්පේ මේ සතා රැක ගැනීම සංරක්ෂණය කිරීම ඔබ අපි හැම දෙනාගේම වගකීමක්.